උඹට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද කියපන්? ඉංග්‍රීසි? ඔව්. ඉක්මන් කරන්න. ඔය ඉංග්‍රීසි පුළුවන්. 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 කියපන්. ආ. Garage, defender, unit, plug, wire, tyre, හුලං, door, lock. මේ ඒවා අමතර කොට. ඉංග්‍රීසි නෙවෙයි. ඉතින් යකෝ ඉංග්‍රීසි නේ. මේ උඹ මට කරුණාකරලා කියපන්. ඉක්මනට මෙතනින් මකබෑවල පලයන්. කොහොමද කියන්නේ? ඉංග්‍රීසි. ඔව්. මෙතනින් මකබෑවල පලයන්. ඉක්මනට කියන්න. මක බෑවෙල පලයන් නේ. ඉක්මනට. පොඩි පොඩි කල්පනා පොඩ්ඩක් කල්පනා පොඩි ටක් ගාලා කියපන්. පොඩි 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 කල්පනා කරලා කියන්න. පරක්කු වෙන්න මතක් කරගන්න. මට පොඩි මෙතනින් මක බෑවෙලා පලයන්. ඔව්. පරක්කු වෙන්න බෑ. මක බෑවෙලා පලයන්. පොඩි මෙතනින් මක බෑවෙලා පලයන් නේ. ඔව්. මෙතනින් මක බෑවෙලා පලයන්. ඉක්මන් කරන්නකෝ. කාර් පාට එකක්. අයියෝ ඕකට කියන්නේ get out කියලා. හරිනේ. හරි. Get out, get out. හරි හරි. කොහොමද බං? Hey! Get out! Get out! තව තව දුරට යනවා. ඒ නෑ අර පැත්තෙන් ගියා, අර පැත්තෙන් ගියා. කොට මේ get out! හරි කියන් කියන්. උඹ කියපන් ඔහෙන්. Get out! Get out! මේ ඇතුළට යනවා. මේ මොකද්ද ඔය කිව්වේ? Get out, get out! Get out! කො? අර get out කිය. මේ උඹ get out! Come come come. උඹ කියපන් කියපන් උඹ කියපන්. එනවා එනවා. එනවා එනවා ගනින් ගනින්. ගනින් එනවා. ඔහොමම ගනින්. හරි හරි. ඔහොමම ගනින්. මං මේ වහපන් දොර වහපන්. ඔහොමම ගෙනියපන් ඇතුළට එන්නේ. කොහෙන්ද බං මේ? මේ මොකද කරන්නේ දැන්? උඹ මට කොලේ වහලා ගැහුවේ. උඹ කම් කියන එක කිව්වේ නෑ. හිටපන්. මේ ඉන්න රොසලිනා ප්ලේන් එක හදලා ඉතින්. මොකද්ද බං මේ කොහෙන්ද හොයාගත්තේ මේ? පස්සේ කතා කරන්න. මං එන්න කක්කුසෙට කියලා පොඩ්ඩක්. මොකද්ද බං? මට එන බර බාලා ඉන්න බෑ ඔක්කොම කරන්න..